හෙලෝ කොහොමද යාළුවනේ? ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ MP Shopping LK YouTube channel එකත් එක්ක. වෙනද වගේම අලුත් අන්බොක්සින් වීඩියෝ එකක් හා රිවිව් වීඩියෝ එකක් තමයි අද මේකෙන් අරන් ඉන්නේ ඔයගොල්ලන්ට. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මං ඔයගොල්ලන්ට මේ පාර ගෙනාවේ මෙන්න මේ කේබල් එක. මේක නිකම්ම කේබල් එකක් නෙමෙයි. මේකෙන් කේබල් හතරක් ගෙනියන වගේ තමයි ඉතින් මේ කේබල් එක ගෙනියනවා කියන්නේ. මේ කේබල් එක ඔයගොල්ලෝ හිතන්න වැඩි ගානකට තමයි මං දෙන්නේ. මිල ගණන් වීඩියෝ එක අවසානයේ බලා ගන්න පුළුවන්. ඔක්කොටම කලින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනේ මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා මේ වීඩියෝ එකට like එකකුත් දාන්න අමතක කරන්න එපා. එහෙනම් අපි දැන් මේ කේබල් එකේ විස්තර ගැන කතා කරමු. මේ කේබල් එක ගැන ගොඩක් අය දන්නවා. ඒකෙන්ද මං ලොකු විස්තරයක් කරන්නේ නෑ මේක ගැන. මේ වර පොඩියට සාමාන්‍යයෙන් මේ විශේෂම දේවල් ටික විතරයි මං කියන්නේ මේ කේබල් එකේ. මේ කේබල් එකේ මෙන්න මෙතන USB port එක තියෙන පැත්ත පොඩ්ඩ මෙන්න මේ උස්සලා ඔන්නෝම පල්ලට දැම්මම මේ පැත්තේ තියෙනවා Type C port එක තියෙනවා. අර ඒ Type C port එක. එහා පැත්තේ Lightning port එක තියෙන තැන පැත්ත උස්සලා උස්සුවම එහා පැත්ත පාත් වෙනවා නිකම්ම. ඒ පැත්තේ තියෙන්නේ C port එක. ඒ කියන්නේ දැන් අර අලුතෙන් එන ෆෝන් වල චාර්ජරේ ෆෝන් එකයි දෙකම එන්නේ දෙපැත්තම Type C. ඒ කියන්නේ ෆෝන් එකේ පැත්තත් Type C, ඩොක් එකේ පැත්තත් Type C. එහෙම එන්නේ එහෙම නැති ෆෝන් එකට නම් මේ පැත්ත USB පැත්ත ඔහොම කරකොල්ලර ඔන්න තද කරාම දැන් මේක USB Type C. ඒ USB නැති Type C නැති ඩොක් එකට මේක ගහලා මේ පැත්ත ෆෝන් එක චාර්ජ් කරගන්න පුළුවන්. දැන් මේ පැත්ත මෙහෙම ගහලා දැන් Apple phone එකක් වුණත් චාර්ජ් කරගන්න පුළුවන් ඔයාලන්ට. කියන්න ඕනි, මේ කේබල් එක හොඳට ශක්තිමත්. මේක මේ ෆැබ්‍රික් එකකින් ඔතල වගේ තියෙන්නේ. අර අනිත් ඒවා වගේ කැඩෙන්නේ එහෙම නෑ මේවා. අනික මේක ෆාස්ට් චාර්ජින් කේබල් එකක්. ෆාස්ට් චාර්ජින් කේබල් එකක් මේ මෙච්චර අඩුවට නම් ගන්න පුළුවන් වෙයි කියලා හිතන්න බෑ. හැබැයි එකක් කියන්න ඕනේ මේ කේබල් එකට බොක්ස් එකක් එන්නේ නෑ. ඇයි දන්නවද මං බොක්ස් එකක් දැම්මේ නැති හේතුව? සාමාන්‍ය බොක්ස් එකත් එක්ක දෙනවා නම් තව රුපියල් 100ක් 150ක් විතර වැඩියෙන් යනවා. දැන් ඔයගොල්ලෝ කොහොමද ඉතින් බොක්ස් එක අරන් ඕක බොක්ස් එක තියන් ඉන්නේ නේ, බොක්ස් එක විසික් කරනවනේ. අපරාධනේ ඉතින් ඔය රුපියල් 100ක් 200ක් එකට වියදම් කරන්නේ. ඒකෙන් හින්දා ඒකේ ගාන මං අඩු කරලා මේ ක්වොලිටි වෙනසක් නෑ. ඔය අනිත් ෂොප් වල අයත් එහෙම තමයි කරන්නේ. කේබල් වෙනම අරන් බොක්ස් වෙනම අරන් තමා මේ ඒ දෙක එකට බොක්ස් එක ඇතුළට කේබල් එක දාලා තමා ඒවා බොක්ස් එකක් නෑ කියලා ක්වොලිටි වෙනසක් වෙන්නේ නෑ. මේකම තමයි ඕනනම් ඔයගොල්ලෝ බොරු නම් ඕනනම් කේබල් බොක්ස් එකේ එන කේබල් එකකුයි මේ කේබල් එකකුයි දෙකම එකට කම්පෙයාර් කරලා බලනකොට දෙකම එකම සයිස් එකම විදිය තමා තියෙන්නේ ෆාස්ට් චාර්ජින්. නැත්තම් ඉතින් තව රුපියල් 100ක් 200ක් වැඩි කරලා මට බොක්ස් එකකුත් හදලා දෙන්න පුළුවන්. එහෙම ඉතින් බොරුවට විසික් කරන්න මේ ඒවා හදන්න ඕනේ නෑනේ. හෝල්සේල් කරන්න, හෝල්සේල් කරනවා මම. මේ කේබලුත් හෝල්සේල් කරනවා. හෝල්සේල් කරන අයට නම් බොක්ස් එක හදලා එවන්නේ ඒගොල්ලෝ ගමනේ. පහක් විතර ගන්නව නම් බොක්ස් එකක් දාලා ලස්සනට පිළිවෙලකට එවනවා. ඒගොල්ලෝ කොහොමත් මේ බිස්නස් කරන්න ඉන්නේ ගන්නේ. ඉතින් ඒගොල්ලන්ට මේ බොක්ස් එක ඕනි. ඒක හින්දා අර පාවිච්චියට ගන්න අයට තමයි මම මේ කේබල් එක විතරක් එවන්නේ. ඒගොල්ලෝ විසික් කරන්න සල්ලි වියදම් කරන්න ඕනේ නෑනේ, අපරාධනේ. මහන්සියෙන් හම්බ කරන සල්ලි නේ ඕවා. ඩරාස් එකේ නම් මේ කේබල් එක මං දැක්ක තියෙනවා එක්දාස් දෙසීය තුන් දෙදාස් ගානටත් තිබ්බ මේ කේබල් එක. ඔන්න පුළුවන් ගිහලා බලන්නකෝ ෆෝ ඉන් වන් කියලා ගහලා. තව මේකේ අර කොට එක තියෙනවා, ඒක ගාන අඩුයි. මේක මීටරයක් දිගයි. 1 මීටර්. ඒකෙන් මේ සාමාන්‍ය දැන් කොට ඒවා තියෙනවා සාමාන්‍ය මීටර් හැත්තපහ, මීටර් හැත්තපහ නෙමෙයි, සෙන්ටිමීටර් හැත්තපහ ඒවා තියෙනවා. ඒවා මේ කොට හින්දා ඉතින් වැඩක් නෑ නේ. ඉතින් අර මේ කේබල් එක තව චාර්ජ් එකට ගැහුවහම මෙන්න මෙතනින් නිල් පාට ලයිට් එකක් පත් වෙනවා. ඒක මාරම ලස්සනක් වෙනවා මේකට. හරි ඉතින් එච්චරයි මේ කේබල් එක ගැන කියන්න තියෙන්නේ. කේබල් එකේදී විශේෂ දෙයක් මොකුත් කියන්න නෑ ලොකුවට.. මේ කේබල් එක බයි කරගන්න කැමති කෙනා මම පහළින් දාලා තියෙන්නම්. බයි කරගන්න ඕන නම් WhatsApp එකට මැසේජ් එකක් දාන්න මේ ප්‍රොඩක්ට් එක ඕනේ කියලා. මං අවස්ථා විස්තර ටික දාන්නම් ඔයගොල්ලන්ට. ඔයගොල්ලෝ ඒක ෆිල් කරලා දාන්න. ගෙදරට ආවට පස්සේ සල්ලි දීලා භාණ්ඩ ගන්න පුළුවන්. ඩෙලිවරි ගාස්තු 350ක් ඇඩ් වෙනවා. කූඹි එක හරහා තමයි මං ඩෙලිවරි කරන්නේ. සාමාන්‍යයෙන් කෑලි පහකට වැඩියෙන් ගන්න ඉන්නවා නම් අලුතෙන් බිස්නස් එකෙන් පටන් ගන්න ඉන්නවා නම් ඒගොල්ලන්ට උපරිම අඩු කරලා මං දෙන්න බලාපොරොත්තු වෙනවා. එහෙම කෙනෙක් ඉන්නවා නම් මට WhatsApp message එකක් දාන්න. ඒකේ නම්බරෙත් මං පහළෙන් දාලා තියන්නම්. මේ කේබල් එක මම ඔයගොල්ලන්ට දෙන්න කියලා හිතන් ඉන්නේ. 800කට වගේ මුදලකට ඔයගොල්ලන්ට බයි කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ලාභයක් තියෙනවා, මටත් තියෙනවා. ඔයගොල්ලන්ත් පොණ ගහලා කරලා බලන්නකෝ. ඔයගොල්ලෝ මේ සයිට් වල අරම මේ සයිට් වල එහෙම ගහලා බලන්නකෝ මේ කේබල් එක කීයටද යන්නේ කියලා. පල්ලෙහා අපේ WhatsApp group එකේ link එකක් දාලා තියෙනවා. ඒකටත් join වෙන්න. මේ වීඩියෝ එකක් දාන්න කලින් ඒකට link එක වැටෙනවා. එහෙනම් අද නම් මං වීඩියෝ එක නවත්තනවා. සුබ දවසක්.